Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එක තමයි ඔයගොල්ලෝ එකතු වෙලා යන්නේ. අද වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද bank transfer එකක් QuickBooks Online system එකේ දාන්න කියලා. bank transfer එකක් දාන්න නම් අපිට යන්න ඕනේ මේ menu එකේ මේ වම් පැත්තේ උඩ තියෙන new කියන button එක click කරලා ඒකේ තියෙනවා section හතරක්. ඒකේ මේ other කියන section එකේ තියෙනවා transfer කියලා option එක. අපි ඒක click කරලා තමයි යන්න ඕන bank transfer එක දාන්න. අපි ඒක click කරලා යමු. මේක තමයි bank transfer දාන window එක. අපි හිතමු තියෙන එක bank එකකින් තව bank එකකට මේ funds transfer කරනවා. ඒ කියන්නේ සල්ලි transfer කරනවා මොකක් හරි හේතුවක් ඉඳලා. අපි හිතමු අලුතෙන් account එකක් open කරනවා company සමාජයට savings වලට වෙන්න පුළුවන් මොනවා හරි හේතුවකට අලුතෙන් bank account එකක් open කරලා කියලා හිතමු. අපි දැනට තියෙන bank account එකකින් ඒ bank එක open කරන්න යම් ගාණක් deposit කරන්න ඕන bank account එක open කරන්න අපි ඒ bank transfer එකක් කරා transfer කරමු අලුත් account එකට. හරි මම මෙතෙන්දී transfer funds from ඒ කියන්නේ දැනට අපි කොයි bank එකකින්ද transfer කරන්න කියන එක තමයි මෙතන දෙන්න ඕන. එතකොට මම එතෙන්ට දෙන්නම් bank 1 කියන එක. right bank 1 කියන එක මෙහෙම දුන්නාම මෙතන balance එකක් වෙනවා 9 ලක්ෂ ගාණක් මෙතන තියෙනවා කියලා වැටෙනවා. ඊට පස්සේ transfer funds to ඒ කියන්නේ කොයි bank එකකටද කොයි account එකකටද අපි යවන්න ඕන. මම මෙතෙන් දෙන්නම් transfer funds to කියන account එක bank 2 කියලා මෙතෙන්දී මම දෙන්නම්. right. එතකොට ඒකෙත් balance එක වැටෙනවා ඒක 0 කියලා වැටෙනවා. එතකොට මෙතෙන්දී amount එක දාන්න ඕන. අපි හිතමු මෙතන ලක්ෂයක් කියලා. amount එක මම ලක්ෂයක් කියලා දුන්නා. ඊට පස්සේ date එක දාන්න ඕන. date එක මම මේ විදිහටම තියනවා. memo එකේ දාන්න ඕන. මොකක්ද මේ කරන transfer එක කියන එක. මම මෙතෙන් දෙන්නම්. මම ඉතින් දැන් cash transfer for initial deposit කියලා. right. ඊට පස්සේ අපිට ඕන නම් මෙතෙන්දී attachment එකක් දෙන්න පුළුවන්. මොනවා හරි තියෙනවා නම් මම මෙතන මොකුත් දෙන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ යට තියෙනවා buttons save and new කියලා එකක් තියෙනවා. මේක save කරලා අලුත් එකකට යන්න පුළුවන්. එහෙම නැත්නම් save and close කියලා button එකක් තියෙනවා. මම මේ save and close කියන එක click කරන්නම් මෙතන. ඊට පස්සේ transfer saved කියලා මේ message එකක් එනවා. දැන් අපි බලමු කොහොමද accounts වලට මේක ගිහිල්ලා තියෙන කියලා. අපි account එකෙන් ගිහලා chart of accounts එකට යමු. අපි බලමු ඉස්සල්ලාම bank 1 කියන එක. bank 1 එකකින් තමයි අපි cash transfer කරේ. bank 1 කියන එකට ගියාම ඒකේ තියෙනවා 9 වෙනි මාස 14 වෙනිදා මේක මෙතන ලක්ෂයක් payment එකක් කරා කියලා තියෙනවා. මේකෙන් payment එකක් කරලා තියෙනවා. ඒ කියන්නේ මේකේ credit පැත්ත තමයි මේකේ එන්න ඕන. මේකේ payment column එකේ තමයි මේක වැටලා තියෙන්නේ. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේක අපි දැන් මේ bank 2 කියන එකට bank 2 එකට ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද මේක happy වෙන්නේ කියලා. අපි bank 2 එකේ account history එකට යමු. ඒකේ deposit පැත්තේ අපි දාපු ලක්ෂ මේක ඒ විදිහට deposit පැත්තේ තියෙනවා. balance එක දැන් ලක්ෂයක් කියලා වැටෙනවා. right. අපි බලුවා කොහොමද bank transfer එකක් කරන්නේ. ඒ වගේම bank transfer එකක් කරගුවාම කොහොමද accounts වලට ඒක යන්නේ කියලාත් බැලුවා. මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධ මොනවා හරි issue එකක් තියෙනවා නම් comment එක දාන්න. like කරන්න, share කරන්න, subscribe කරන්න. තවත් මේ විදිහේ වැදගත් වීඩියෝ එකකින් මම ඔයගොල්ලෝ හම්බෙන්නම්. සුබ දවසක් හැමෝටම.